සිතින් පියවි. දීඝවාපී පින්බිමට පැමිණෙන්න. සංවිධානය දහම්තලා ප ဋ ාණ සුරක්ෂා සභාව. ප්‍රධාන දායකත්වය සසුන්ගෙත අස්වත්තමු සංවිධානය. මාධ්‍ය දායකත්වය බෞද්ධ මාධ්‍ය ජාලය. වර්තමාන සමාජය තුළ ධර්මයේ මුවාවෙන් ඉදිරිපත් සෑම සියලු දෙනාටම බෞද්ධ රූපවාහිනී නාලිකාව, ඒ වගේම බෞද්ධ ගුවන් විදුලිය මේ උතුම් උතුම් පුර පසළොස්වක පොහෝ දවසේ හෙළිපෙහෙළි වෙන ආකාරයට ධර්ම විවරණයක් සපයන්නට ඒක තමයි අපිට ශාසනය වෙනුවෙන් කාලීනව කරන්න පුළුවන්. ජය ශ්‍රී මහා බෝසිසිලෙන් ලක්මව් සැනසූ සඳමිත් තෙරළිය දකුණේ ශාඛාව වැඩම වූ මෙහෙණිවතෙන් ලක් සසුනත ලහිරු උදා වූ උඳුවප් පොහෝදා දෙව් සක් හඬින් පිදෙනා සම්බෝධි වන්දනා. තෙරුවන් සරණින් ජයශ්‍රී මහා වූ සමුදුවලින් පින්වත් ඔබ හැම දෙනාටම සියලු යහපත සෙත ශාන්තිය උදා වේවා. සැදැහැවතුනි, අද ශ්‍රී සම්බුද්ධ වර්ෂ 2567ක් වූ උතුම් උදුවප් පුර පසළොස්වක පොහෝ දින ලක්දිව ශාසනික ඉතිහාසයේ වගේම ශාසනික ඉතිහාසයේත් බොහොම වැදගත්කමින් පිරුණු පොහොය දිනයක් වන මේ උතුම් උදුවප් පුර පසළොස්වක පොහෝ දවසේදී බෞද්ධ රූපවාහිනී නාලිකාව, ඒ වගේම බෞද්ධ ගුවන් විදුලිය සමගාමී විකාශයක් ලෙසින් කොළඹ 7 ආර්.ජී. සේනානායක මාවතේ ශ්‍රී සම්බෝධි මහා විහාරස්ථානයේ සිට පින්වත් ඔබ වෙනුවෙන් සන්නිවේදනය කරන පැය 13කට අධික අඛණ්ඩ සජීවී සදහම් විකාශය ආරම්භ කරමින් අපි මෙලෙසින් උදෑසන ක්ෂීරපායාස සම්බුද්ධ පූජාව, සත්බුදු වන්දනාව, සීල සමාදානය සහ භාවනාව ආරම්භ කිරීමටයි සූදානම් වන්නේ. දැන් හේවිසි නාද මැද මුතුකුඩ සෙවණින් සේසත් මුර ආයුධ ප්‍රමුඛ කරගනිමින් කොළඹ 7 ශ්‍රී සම්බෝධි මහා විහාර වාසී පූජනීය අනුරාධපුරයේ ධම්මසිරි ස්වාමීන් වහන්සේ ප්‍රධාන කොට පින්වත් උවැසි උවැසියන් විසින් බොහෝමත්ම සැදැහැ සිතින් සූදානම් කරගන්නට යෙදෙන උදෑසන ක්ෂීරපායාස සම්බුද්ධ පූජාව මෙලෙසින් කොළඹ 7 ශ්‍රී සම්බෝධි මහා විහාරස්ථානය වෙත වැඩම කරවන අවස්ථාවයි පින්වත් ඔබ මෙලෙසින් දකින්නේ. සැදැහැවත්නි, මෙලෙසින් වැඩම කරවන උතුම් කිරි ආහාර සම්බුද්ධ පූජාවන් තවත් සුළු වේලාවකින් කොළඹ 7 ශ්‍රී සම්බෝධි මහා විහාරස්ථ ප්‍රධාන බුද්ධ මන්දිරයේ තැන්පත් කිරීමෙන් අනතුරුව මේ උතුම් උදුවප් පුර පසළොස්වක පොහෝදා සීල සමාදාන වැඩසටහන ආරම්භ කිරීමට අපි සූදානම්. අපි දැන් යමු මේ උතුම් සම්බුද්ධ පූජාව වැඩම කරවන මේ පුද පෙරහැරේ සජීවී රූදසුන් වෙත. සම්මා සම්බුදු සරණයි පින්වත් ඔබ සියලු දෙනාට. සැදැහැවත්නි, උතුම් බුදු මඟ යමින් ඒ තථාගත ශ්‍රී සද්ධර්මය ඇසුර ලබන්නට තරම් වාසනාවන්ත වුණ සාදු දනන් වන අපි සියලු දෙනා වසරක පෝය 12ක් පූර්ණය කරන මේ උදුවප් මාසයේ උදුවප් පුර පසළොස්වක පොහෝදා කොළඹ 7 ආර්.ජී. සේනානායක මාවතේ ශ්‍රී සම්බෝධි මහා විහාරස්ථානයේ සීල සමාදාන වැඩසටහන මෙලෙසින් ආරම්භ කරන්නට සූදානම් වන්නේ. සදීප සිහිපත් කළා සේම අලුයමින් අවදිව ඒ භාග්‍යවතුන් වහන්සේ උදෙසා ඊටාම ශ්‍රද්ධාවෙන් යුතුව පිළියෙල කරන්නට යෙදුණු කිරි ආහාර සම්බුද්ධ පූජාව කලා ශිල්පීන්ගේ හේවිසි ශබ්ද පූජාවන් මැද්දෙහි මේ සම්බුදු මැදුර වෙත අලුයමින් වැඩම කරවන්නට යෙදුණා. එහෙමනම් මා ඊටාම නමස්කාර පූර්වකව ආරාධනා කරනවා මේ වසරේ අවසාන පුර පසළොස්වක පොහොය දවසේදී තිබෙන සුපින්බර මේ දවසේ සම්බෝධි වෙහෙරට නන් දෙසින් පැමිණ සිටින ඔවැසි ඔවැසියන් සිල් සමාදන් කරවා කිරි ආහාර සම්බුද්ධ පූජාවන් පවත්වා භාවනාව සිදුකොට අනුශාසනාව සිදු කරන්නට කොළඹ 7 ආර්.ජී. සේනානායක මාවතේ ශ්‍රී සම්බෝධි මහා විහාරාධිපති බෞද්ධ මාධ්‍ය ජාලයේ ගරු සභාපති ධුරන්ධර ලන්ඩන් නුවර ප්ලාස්ටෝහි ඩෙක්රි පාරේ ශ්‍රී සම්බෝධි බෞද්ධ භාවනා මධ්‍යස්ථානය ප්‍රධානව ලංකාවේ පිහිටා තිබෙන බෞද්ධ මාධ්‍ය ජාලයේ සියලු ශාඛාවන්හි කටයුතු සොයා බලමින් කටයුතු කරන, ඒ වගේම ලංකාවේ ප්‍රථම ඉංග්‍රීසි දහම් පාසලේ වත්මන් විදුහල්පති ධුරය හොබවන අපට නම කියන්නට අවසරයි පූජනීය බොරලන්දේ වජිරඥාන ගෞරවනීය ස්වාමින් වහන්සේ අපි සාදු නාද පවත්වමින් ස්වාමින් වහන්සේට කිරි ආහාර සම්බුද්ධ පූජාව පවත්වන්නට ආරාධනා කරමු. සාදු සාදු සාදු. සැදැහැවත්නි, අද මේ පින්කම වෙනුවෙන් දායකත්වයන් කොටස් දෙකක් අනුව එහි දායකත්වය ගැන කටයුතු කරනවා. ස්වීඩනයේ පදිංචි ජයන්තා ලුන්ඩින් මහත්මිය සමග ඕන ලුන්ඩින් මහතාද මලික් පොතුනුවන් සහ ක්‍රිස්ටිනා දියණිය ප්‍රධාන පින්වත් පිරිස පළමු දායකත්වය ගැන කටයුතු කරන්නට යෙදෙනවා. ඒ වගේම අංක 50න් 1 කුඩා බුත්ගමුව අංගොඩ ලිපිනෙහි පදිංචි නිල්මිනීද සිල්වා සහ දූ දරුවන් එහි දෙවන දායකත්වය ගැන කටයුතු කරන්නට යෙදෙනවා. ඒ පින්වතුන් ඉතාම ශ්‍රද්ධාවෙන් අලුයමින්ම සම්බෝධි වෙහෙරට පැමිණ මේ පින්කම් වෙනුවෙන් පැමිණ සහභාගීව සිටිනවා. අපි එහෙමනම් දැන් කලා ශිල්පීන්ට ආරාධනා කරමු ශබ්ද පූජාවන් පවත්වන්නට කිරි ආහාර සම්බුද්ධ පූජාව නායක ස්වාමීන් වහන්සේට පැවැත්වීමේ ඒ ආරාධනාව සිදු කරමින්. සාදු සාදු සාදු. අවසරයි නායක ස්වාමින් වහන්ස. උඳුවප් පුර පසළොස්වක පොහොය දවසේ සිල් සමාදන් වීමට සූදානම්ව සිටින පින්වත් පිරිස පළමුවෙනිම සූදානම් වෙන්නේ පිළිවෙලින් ගිහි දස සීලයත් උපෝසථ අෂ්ටමක සීලයත් සමාදන් වීමටයි. හැමදෙනාම ගිහි දස සීලය සමාදන් වන පින්වත් පිරිස පළමුවෙන්ම සිල් ආයාචනය කරන වාක්‍ය මෙතැන් සිට සජ්ජායනා කරන්න. සාදු සාදු සාදු. අවසරයි නායක ස්වාමින් වහන්ස. ඕකාස අහම් භන්තේ තිසරණේන සද්ධින් ගහට්ට දසසීලං ධම්මං යාචාමි අනුග්ගහං කତ୍වා සීලං දේත මේ භන්තේ දුතියම්පි. ඕකාස අහම් භන්තේ තිසරණේන සද්ධින් ගහට්ට දස සීලං ධම්මං යාචාමි අනුග්ගහං කତ୍වා සීලං දේත මේ භන්තේ. තතියම්පි ඕකාස අහම් භන්තේ තිසරණේන සද්ධින් ගහට්ට දස සීලං ධම්මං යාචාමි අනුග්ගහං කତ୍වා සීලං දේත මේ භන්තේ. අනුකම්පං උපාදාය. යමහං වදාමි තං වදේත. ආම භන්තේ. නමස්කාර පාඨය සජ්ජායනා කරන්න. සාධු සාධු සාධු. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සරණාගමනං සම්පුන්නං. ආම භන්තේ. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අබ්‍රහ්මචර්යා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අබ්‍රහ්මචර්යා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. විකාල භෝජනා වේරමණී සික්ඛාපදං සමාදියාමි. විකාල භෝජනා වේරමණී සික්ඛාපදං සමාදියාමි. නච්ච ගීත වාදිත විසෝක දස්සනා වේරමණී සික්ඛාපදං සමාදියාමි. නච්ච ගීත වාදිත විසෝක දස්සනා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මාලා ගන්ධ විලේපන ධාරණ මණ්ඩන විභූෂණට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මාලා ගන්ධ විලේපන ධාරණ මණ්ඩන විභූෂණට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. උච්චාසයන මහා සයනා වේරමණී සික්ඛාපදං සමාදියාමි. උච්චාසයන මහා සයනා වේරමණී සික්ඛාපදං සමාදියාමි. ජාත රූප රජත පටිග්ඝානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. ජාත රූප රජත පටිග්ඝානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. ඉමානි ඉමානි. ගහට්ට දස සීලානි. ගහට්ට දස සීලානි. සමාදියාමි. සමාදියාමි. ဒ උතියම්පි. ဒ උතියම්පි. ඉමානි. ඉමානි. ගහට්ට දස සීලානි. ගහට්ට දස සීලානි. සමාදියාමි. සමාදියාමි. තතියම්පි. තතියම්පි. ඉමානි. ඉමානි. ගහට්ට දස සීලානි. ගහට්ට දස සීලානි. සමාදියාමි. සමාදියාමි. මේ තිසරණ සහිත වූ. මේ තිසරණ සහිත වූ. ගිහි දස සීලය. ගිහි දස සීලය. මාර්ගඵල නිවන් පිණිසම. මාර්ගඵල නිවන් පිණිසම. හේතු වාසනා වේවා. හේතු වාසනා වේවා. තිසරණේන සද්ධින් ගහට්ට දස සීලං ධම්මං සාධුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේත. ආම භන්තේ. සාධු සාධු සාධු. දැන් උපෝසථ අෂ්ටමක සීලය සමාදන් වන පින්වත් පිරිස සිල් ආයාචනය කරන වාක්‍ය සජ්ජායනා කරන්න. ඕකාස අහං භන්තේ තිසරණේන සද්ධින් උපෝසථ අට්ඨංග සීලං ධම්මං යාචාමි අනුග්ගහං කତ୍වා සීලං දේත මේ භන්තේ. ဒ උතියම්පි ඕකාස අහං භන්තේ තිසරණේන සද්ධින් උපෝසථ අට්ඨංග සීලං ධම්මං යාචාමි අනුග්ගහං කତ୍වා සීලං දේත මේ භන්තේ. තතියම්පි ඕකාස අහං භන්තේ තිසරණේන සද්ධින් උපෝසථ අට්ඨංග සීලං ධම්මං යාචාමි අනුග්ගහං කତ୍වා සීලං දේත මේ භන්තේ. අනුකම්පං උපාදාය. යමහං වදාමි තං වදේත. ආම භන්තේ. නමස්කාර පාඨය සජ්ජායනා කරන්න. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒ උතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ උතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ උතියම්පි සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සරණාගමනං සම්පුන්නං. ආම භන්තේ. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අබ්‍රහ්මචරියා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අබ්‍රහ්මචර්යා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං විකාල භෝජනා වේරමණී සික්ඛාපදං සමාදියාමි. විකාල භෝජනා වේරමණී සික්ඛාපදං සමාදියාමි. නච්ච ගීත වාදිත විසෝක දස්සන මාලා ගන්ධ විලේපන ධාරණ මණ්ඩන විභූෂණට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. නච්ච ගීත වාදිත විසූක දස්සන මාලා ගන්ධ විලේපන ධාරණ මණ්ඩන විභූෂණට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. උච්චාසයන මහා සයනා වේරමණී සික්ඛාපදං සමාදියාමි. උච්චාසයන මහා සයනා වේරමණී සික්ඛාපදං සමාදියාමි. ඉමානි ඉමානි උපෝසථ අට්ඨංග සීලානි. උපෝසථ අට්ඨංග සීලානි. සමාදියාමි. සමාදියාමි. ဒ ුතියම්පි ဒ ුතියම්පි ඉමානි ඉමානි උපෝසථ අට්ඨංග සීලානි. උපෝසථ අට්ඨංග සීලානි. සමාදියාමි. සමාදියාමි. තතියම්පි තතියම්පි ඉමානි ඉමානි උපෝසථ අට්ඨංග සීලානි. උපෝසථ අට්ඨංග සීලානි. සමාදියාමි. සමාදියාමි. මේ තිසරණ සහිත වූ මේ තිසරණ සහිත වූ උපෝසථ අට්ඨම.